අයිබෝවන් ඔබ කොනේ ස්වාධීන රූපවාහිනී සවස 6:30 ප්‍රධාන පුවත් විකාශයේ සමකෙත් අද මුලින්ම අවධානයේ ප්‍රධාන ප්‍රවෘත්තියේ සිරස් තනපෙත කාර්යාලයෙන් එළියට බහින්න ගමට යන්න ජන ප්‍රශ්න ප්‍රායෝගිකවම විසඳන්න ජනපතිගෙන් නිලධාරීන්ට උපදෙස් දකුණු ආසියාවේ විශාලතම මත්පැති තොගය මධ්‍යම තැපැල් හුවමාරුවෙන් මතුවේ. ඌම දාහනයක් නැහැ. ආදාහනය පමණයි. ඇමතිනි පවිත්‍රා කමිටුව කිව්ව දේ පාර්ලිමේන්තුවේදී හෙළි කරයි. වීගොවියාගෙන් මෙට්‍රික් ටොන් ලක්ෂ 3ක වී මිලදී ගන්න ආණ්ඩුව සූදානමින්. ඇමරිකානු ඉතිහාසයට කළු පැල්ලමක් ඉදිරිකොට ඩොනල්ඩ් ට්‍රම්ප් ගෙදර යන තීරණය ගනි. වෙනුවේ ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා අද රජයේ නිලධාරීන්ට වටිනා උපදෙසක් දීලා තියෙනවා. ඕන ජීත එතුමා කියලා තියෙන්නේ කාර්යාලවලට වෙලා ඉන්නේ නැතුව ගමට ගිහින් ගමේ මිනිසුන්ගේ ප්‍රශ්න දිහා මානුෂීව බලලා ඒ ප්‍රශ්න කඩිනමින්ම විසඳන්න කියලායි. ජනාධිපතිතුමා මේ උපදෙස නිලධාරීන්ට දුන්නේ ගම සමග පිළිසඳරක් තුලින් වැඩ සමග යලි ගමට ජාතික වැඩසටහන ගැන රාජ්‍ය නිලධාරීන් දැනුවත් කරන සාකච්ඡාවේදී. විසයි 21 අයවැය යෝජනා ක්‍රියාත්මක කරමින් ග්‍රාමීය සංවර්ධනයේ වසන්ත සමය ආරම්භ කරන ගම සමග පිළිසඳර වැඩ සමග යලි ගමට වැඩසටහනේ විශේෂ සාකච්ඡාවක් අද දවසේදී පැවැත්වුණා අරලීගහ මන්දිරයේදී ඒ ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාගේ සහ අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් රාජ්‍ය නිලධාරීන් සහ මැති ඇමතිතුරුන්ගේ අදහස් ලබා ගනිමින් මේ වැඩසටහන වඩාත් ඵලදායි කර ගැනීම සම්බන්ධයෙන් මෙහිදී අදහස් සහ යෝජනා ඉදිරිපත් වුණා. ඒ වගේම ජනාධිපතිතුමා සඳහන් කළා අතරමඟ නතර වුණු ව්‍යාපෘති 800ක වැඩි සංඛ්‍යාවක් කඩිනමින් යලිත් ආරම්භ කරන්න කියලා. මෙරට වගා කළ හැකි දේ වගා කර පිටරට ගොවියාට ඇදී යන මුදල් අපේ රටේ ගොවියාගේ අතට ලැබීමට සලස්වන්නේයි ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා මෙහිදී පෙන්වා දුන්නා. කෘෂි කර්මාන්තය නගා සිටීම සඳහා ගොවි ජනතාවට අවශ්‍ය ජලය පොහොර මෙන්ම තාක්ෂණික දැනුම ලබා දීම සහ ඉඩම් ගැටළු විසඳීම රජයේ ප්‍රමුඛ අවශ්‍යතාවක්. මෙවර අයවැයෙන් එවෙනුවෙන් විශාල මුදලක් වෙන් කර තිබෙනවා. නීති තියෙන්නට පුළුවන්. හැබැයි නීති ක්‍රියාත්මක කරනකොට අපි බලන්න ඕන ඒකම කොහොමද ජනතාවගේ අවශ්‍යතාවයන් ඉටු කරන්න කියලා. මූලික අරමුණ මොකක්ද කියන එක තීරුම අරගෙන ඒ වෙනුවෙන් අපි වැඩ කරන්නට ඕන. ඊ ගමේ විවිධ අංශවල තිබෙන මේ සුළු ප්‍රශ්න මිනිස්සු විදියට මිනිස්සු දිහා බලලා ප්‍රශ්න හඳුනා ගන්නව නම් පහසුවෙන් මේවා විසඳන්නට පුළුවන් ප්‍රශ්න. මේවා විසඳීමට තමයි අපි ගමට යන්නේ. මම මහජන නියෝජිතයන්ගෙන් ඇමතිවරුන්ගෙන් රාජ්‍ය ඇමතිවරුන්ගෙන් මන්ත්‍රීවරුන්ගෙන් ප්‍රාදේශීය සභා මන්ත්‍රීවරුන්ගෙන් නිලධාරීන්ගෙන් මම ඉල්ලන්නේ ගමට ගිහිල්ලා මේ ගමේ ප්‍රශ්න කඩිනමින් විසඳන්න. විසයි විසික අයවැය යෝජනා වලින් විශාල මුදලක් රටේ දේශීය කර්මාන්ත සංවර්ධනයට වෙන් කරලා තියෙන බව. කිසිම වෙලාවෙවත් නිකන් සල්ලි බෙදෙන ව්‍යාපෘති පටන් ගත්තේ නැහැ. ඡන්දේ බලාගෙන හදපු වකුරක් කොමාවක් මේ අයවැය ලේකනේ නැහැ. අපි මේ ප්‍රෝඩාව ජනතාවට කරන්නේ නැහැ කියලා අපි හැමදාම කියලා තියෙනවා. නිසා අයවැය යෝජනා වලින් ක්‍රියාත්මක කරන්න විදේශීය මුල්‍ය විශේෂඥයෝ අපිට අවශ්‍ය නැහැ. මේ අයවැය යෝජනා ක්‍රියාත්මක කරන්න අපේම රජයේ නිලධාරීන්. ඒව ජනතාවගේ අවශ්‍යතාවලට ගැළපෙන ආකාරයට හසුරුවගෙන වැඩ කරන අභියෝගය තමයි ඔබට ජනාධිපතිතුමා පසුගිය කාලය තුල ගැටලු ගැන සාකච්ඡා කරා. ඒ පිළිබඳව අදහස් යෝජනා තියෙනවා නම් ක්‍රමවේදයන් රාමීය යෝජනාත් අපිට එවන්න. කම්ම එක එක තීන්දුව ගන්න නැතුව ප්‍රමාණිකූලව හැම පැත්තක්ම විමසලා යෝජනා අරගෙන තමයි කරන්නේ. ඉදිරිගිරීම් කටයුතුත් කෙරෙන්න ඕන. ඒ සියල්ලක්ම ආරක්ෂා වෙන විදියට සියලු දේවල් බලලා යෝජනා කරන්න. ගැමි ජනතාවගේ ජීවන තත්ත්වය නගා සිටුවීමට රජය මේ වන විට වැඩපිළිවෙළ රසක් හඳුන්වා දීමටයි කටයුතු කර තිබෙන්නේ. ප්‍රාදේශීය වශයෙන් පවතින ගැටලු ඉදිරිපත් කිරීමට රාජ්‍ය නිලධාරීන්ට මෙහිදී අවස්ථාව හිමි වුණා. කැබිනට් සහ රාජ්‍ය අමාත්‍යවරුන්, ආණ්ඩුකාරවරුන්, අමාත්‍යාංශ, දිස්ත්‍රික් සහ ප්‍රාදේශීය ලේකම්වරුන් ඇතුළු පිරිසක් මෙම සාකච්ඡාවට එක්ව සිටියා. ශ්‍රී ලංකා රේගු ඉතිහාසයේ දැවැන්තම මෙහෙයුමක් කරන්න රේගු නිලධාරීන්ට අද හොඳම අවස්ථාවක් ලැබුණා. ඔව්, දකුණු ආසියාවේ විශාලතම මත්පැති තොගය හොයාගන්න රේගු නිලධාරීන්ට අද පුළුවන් උනේ මධ්‍යම තැපැල් හුවමාරුවේදී.
මධ්‍යම තැපැල් හුවමාරුවට ලැබී තිබුණු පාර්සල් කිහිපයක් පිළිබඳ ශ්‍රී ලංකා රේගුව විමර්ශන ආරම්භ කර තිබුණා. එම විමර්ශනවලදී 18000කින් යුතු මත්පැති තොගය සොයා ගැනීමට හැකි වුණේ. කිලෝග්‍රෑම් 9ක බරකින් යුතු මත්පැති තොගයේ වටිනාකම රුපියල් කෝටි 13 ඉක්මවන බව රේගුව සඳහන් කළා. බල්ලලුන්ගේ ආහාර කින්වන පැකට් තුල ඇසුරුම් කර මෙම මත්පැති එවායතේ බෙල්ජියමේ සිට බවටයි හෙළිව තිබෙන්නේ. අද දින ශ්‍රී ලංකා රේගුව යටතේ විශාල කාර්යභාරයක් ඉටු කරන මධ්‍යම තැපැල් හුවමාරු අංශය මගින් මේවන තෙක් සොයාගෙන තිබෙන එක්ස්ටසි නම් ව්‍යවහාරික නාමයෙන් භාවිතා කරන ඒ මත්පැති තොගයක් අතරංගුවට අරගෙන තියෙනවා. මෙහි භයානකකම කියන්නේ මෙවැනි තොගයක් පළවෙනි වතාවට තමයි ශ්‍රී ලංකා රේගුව විසින් අතරංගුවට ගන්නෙ. මේ තොගේ නිදහස් වුණා නම් මෙයින් විශාල බලපෑමක් ඇති වෙන්න තිබුණා. ඉතින් මේකේ විශේෂත්වය තියෙන්නේ දැන් ගුවන් තොටුපළ පසුගිය වකවානුවේ වහලා තිබුණ නිසා ගුවන් මගින් මගින් ගෙන්න ප්‍රමාණයක් තියෙනවා නම් ඒ ප්‍රමාණය අඩු වෙලා තියෙනවා. ඒ නිසා මේ අය වෙනත් ක්‍රම මගින් ශ්‍රී ලංකාව තුලට මේ මත්පැති ගේන්න සැලසුම් කරලා මේ මත්පැති ගෙනෙනවා. වෙනුරි මේ වෙනකොට මත බෙහෙදයට ලක් වෙලා තියෙන ප්‍රධානතම කරුණක් තමයි කොරෝනා රෝගීන් මිය යන අයගේ සිරුරු ආදාහනය කරනවද එහෙමත් නැත්නම් භූම දානය කරනවද කියන එක. ඔව් නජීත්, ඒක දේශපාලන මාතෘකාවකුත් වෙලා තියෙනවා. අන්න ඒකට සෞඛ්‍ය ඇමතිනි පවිතා වඩියාරච්චි මහත්මිය පාර්ලිමේන්තුවේදී අද ස්ථිරසාර පිළිතුරක් ලබා දුන්නා. ගෙවුණු පැය 24 දී අපේ රටින් වැඩිම කොවිඩ් 19 ආසාදිතයන් සංඛ්‍යාවක් වාර්තා වුණේ කොළඹ දිස්ත්‍රික්කයෙන්. ඒ අතරිනුත් බොරැල්ල සහ කොල්ලුපිටිය කියන ප්‍රදේශවලින් තමයි වැඩිම පිරිසක් වාර්තා වූ බව සෞඛ්‍යංශ ප්‍රකාශ කරන්නේ. ඒත් එක්කම ගම්පහ දිස්ත්‍රික්කයෙන් වාර්තා වුණු ආසාදිතයන්ගෙන් වැඩිම පිරිසක් වාර්තා වුණේ මිනුවන්ගොඩ ප්‍රදේශයෙන් බවත් සෞඛ්‍යංශ ප්‍රකාශ කරනවා. මේ අතර රෝග ලක්ෂණ පෙන්නුම් නොකරන කොරෝනා ආසාදිතයන් වෙනුවෙන් විශේෂ මධ්‍යස්ථානයක් අද සිට ක්‍රියාත්මක බව යුද හමුදාපතිවරයා ප්‍රකාශ කළා. මේ තොරතුරුත් එක්ක අපි අදත් සූදානම් අපේ රටේ කොරෝනාවේ අලුත්ම තත්ත්වය දැන් විමසා බලන්න. ඊයේ දිනේ කොළඹ දිස්ත්‍රික්කයෙන් හඳුනාගත් කොරෝනා ආසාදිතයින් සංඛ්‍යාව 206ක්, ගම්පහ දිස්ත්‍රික්කයෙන් ආසාදිතයින් 97 දෙනෙකු සහ කළුතර දිස්ත්‍රික්කයෙන් ආසාදිතයින් 81 දෙනෙකු හඳුනා ගැනුණා. ඒ අනුව මෙරටින් වාර්තා වන කොවිඩ් 19 සමස්ත ආසාදිතයින් සංඛ්‍යාව 46,503ක්. 6623 දෙනෙකු රෝහල්වල ප්‍රතිකාර ලබනවා. 39,661 දෙනෙකු පූර්ණ සුවය ලබා රෝහල්වලින් පිටව ගොස් තිබෙනවා. විශේෂඥයින් කණ්ඩායමකගේ සහභාගීත්වයෙන් සිදු කෙරුණු කොරෝනා මරණ ආදාහන පිළිබඳ තීරණය අමාත්‍ය පවිත්‍රා වන්නියාරච්චි මහත්මිය අද දිනේ පාර්ලිමේන්තුවේ සභාගත කළා. විශේෂඥ කමිටුවේ නිර්දේශය වී තිබෙන්නේ කොරෝනා රෝගයෙන් මිය යන පුද්ගලයන්ගේ මූර්ත දේහ ආදාහනය කළ යුතු බවයි. එම නිසා එම පැහැදිලි නිර්දේශය අප ක්‍රියාත්මක කරනවා වගේම එවැනි විශේෂඥ නිර්දේශයන් සමාජීය ආගමික දේශපාලනික හෝ වෙනත් කිසිම පුද්ගලික හේතුවක් නිසා වෙනස් නොකරන බවත් කාරුණිකව සඳහන් කළා. මේ අතර ලෝක සෞඛ්‍ය සංවිධානයේ කොවැක්ස් ක්‍රමවේදය ඔස්සේ ශ්‍රී ලංකාවට එන්නත් ලබා ගැනීමට කටයුතු කරන බව අමාත්‍යවරිය අද දිනේ නැවතත් සඳහන් කළා. ලෝක සෞඛ්‍ය සංවිධානයට අනුබද්ධ කොවැක්ස් යාන්ත්‍රණය ඔස්සේ එන්නත් ලබා ගැනීමට අමතරව චීනය, රුසියාව හා ඉන්දියාව යන රටවල් සමග එන්නත් ලබා ගැනීම සඳහා රාජ්‍යතාන්ත්‍රික මට්ටමේ සාකච්ඡා සිදු කර ඇත. කොවැක්ස් පහසුකම් හරහා එන්නත් ලබා දීමක් සිදුවනු මිස එන්නත් මිලදී ගැනීම සඳහා මුදල් ආධාර සැපයීමක් සිදුවන්නේ නැත. එසේ වෙතත් ෆයිසර් එන්නත කොවැක්ස් හරහා ලෝක සෞඛ්‍ය සංවිධානය ලබා දෙන්නේ නම් එය ජනතාවට ලබා දීමට කටයුතු කරනු ලැබේ. කොවිඩ් 19 රෝග ලක්ෂණ පෙන්නුම් නොකරන ආසාදිතයින්ට ප්‍රතිකාර කිරීම සඳහා අද දින සිට යුද හමුදාව මැදිහත් වන බව යුද හමුදාපතිවරයා ප්‍රකාශ කළා. ඒ සිම්ප්ටොමැටික් කියලා රෝගීන් සංඛ්‍යාවක් ඉන්නවා, කිසිම රෝග ලක්ෂණයක් නැතුව මේ අපිව බබගේ ඉන්නා. නමුත් කොයි ඉතින් එවැනි කට්ටියට ප්‍රතිකාර කරන මධ්‍යස්ථානයක් රෝහලක් හරි අපිට හමුදාවෙන් හෝ දැන් අපි නිරෝධානය කරන හින්දා හෝටලයක පවත්වාගෙන යන්න බැරිති කියලා හොයලා බලන්න කියලා මට අතිගරු ජනාධිපතිතුමා විසින් උපදෙස් දුන්නා. අද දිනේ සිට අපි හෝටලයක් අරගෙන යුද හමුදාවේ වෛද්‍යවරුන් යොදවලා සෞඛ්‍ය අමාත්‍යාංශයේ විශේෂඥ වෛද්‍යවරුන්ගේ සහාය ඇතුව පවත්වාගෙන යාමට අද සිට අපි කටයුතු කරලා තිබෙනවා.
පාසල් තුල කොරෝනා ආසාදිතින් බිහි නොවන ආකාරයෙන් ක්‍රියා කිරීමේ වගකීම ගුරුවරුන් සහ දෙමව්පියන් සතු බව සෞඛ්‍යංශ අවධාරණය කරනවා. යම් කිසි විදියකින් ගුරුවරයෙකුට එහෙම නැත්නම් පාසල් ශිෂ්‍යයෙකුට කොවිඩ් 19 හා සමාන රෝග ලක්ෂණ තියෙනවා නම් ඔවුන් පාසලට පැමිණීමෙන් වැළකෙන්න ඕන. ඒ වගේම ඉතාමත්ම ඉක්මනින් වෛද්‍ය ප්‍රතිකාර ලබා ගන්න ඕන. යම් කිසි කෙනෙක් පාසලදී ඒ වගේ අසනීප තත්ත්වයකට ගොදුරු වෙනවා නම් වහාම ඔහු හෝ ඇය පාසලේ අනිත් අයගෙන් වෙන්කර තබලා වෛද්‍ය උපදෙස් ලබාගෙන අවශ්‍ය ප්‍රතිකාර සඳහා යොමු කරන්න එක වැදගත් වෙනවා. රිජ්වේ ආරයා ළමා රෝහලේ කාර්යමණ්ඩලයේ තුල කොරෝනා නැති පරිසරයක් අභියෝග මැද ඇති කර ඇති බව රෝහල අධ්‍යක්ෂවරයා පවසනවා. අපිට ගොඩාක් අභියෝග වල මුහුණ දෙන්න සිද්ධ වුණා. ඒ අතර අපගේ කාර්යමණ්ඩලයේ ආසන්න වශයෙන් 60කට ආසන්න ප්‍රමාණයක් ආසාදනයට ලක් වුණා. අද වෙන විට අපගේ කාර්යමණ්ඩලයේ කිසිම කෙනෙක් ආසාදනයට ලක් නොවන මට්ටමට අපි පත් කරගෙන තියෙනවා. ඉතාමත්ම කනගාටුයි කියන්නේ පසුගිය දිනවල කුඩා දරුවන් කීප දෙනෙක් මේ කොරෝනා රෝගී තත්ත්වය නිසා ජීවිතක්ෂරපත් වුණා. ඒවට ප්‍රධානම හේතු වෙලා තියෙන්නේ දෙමාපියන් මේ දරුවන් ගොඩාක් අසාධ්‍ය තත්ත්වයකට පත් වෙන තෙක් තමන්ගේ නිවෙස්වල තියාගෙන ඉඳලා තියෙනවා. ඒක නිසා ඕනෑම අවස්ථාවක ඔබගේ කුඩා දරුවාට රෝගී තත්ත්වයක් තිබේ නම් අසාධ්‍ය වෙන තෙක් ඉන්න නැතුව රෝහල් රැගෙන එන්න අපි ඕනෑම වේලාවක ප්‍රතිකාර කිරීමට සූදානම්. වැටෙන තැන්වල වඩාත් ධෛර්ය සම්පන්නව නැගිටින රටක් ශ්‍රී ලංකාව කියලා කියන්නේ. කොරෝනාව නැති හෙටක් වෙනුවෙන් අපි කල්පනාවෙන් වැඩ කරමු. අපේ රටට උරුමුණු විශාලම තෙත්බිම් කලාපයක් තමයි මුතුරාජවල කියන්නේ. අන්නේ වටිනා පරිසරය විනාශ කරන්න එපා කියලා පසුගිය කාලයේ ලොකු හඬක් නැගුණා. ඒ වුණාට විනාශය තවමත් නැවතිලා නැහැ කියලා දැනින්නේ අගරදගුරුතුමන් අද මාතියට කියපු දේවලුත් එක්ක. 1991 අධ්‍යයනයෙන් පසුව ඒගොල්ලෝ පළ කළ සැලැස්ම මේ සැලැස්ම අනුව ඔබට පේනවා මෙතන උඩින්ම තියෙන්නේ මීගමු කලපුව. ඊට පස්සේ මේ ඔක්කොම මෙතනට එනකම්ම කන්සර්වේෂන් ජෝන් කියලා වෙන් කරලා තියෙනවා. ඒතකොට දැන් මේගොල්ලන්ගේ මේ වැඩපිළිවෙල යන්නේ මෙන්න මේකත්. මේවා කරන්න දෙන්න බෑ. ඒ නිසා මම ඉල්ලා සිටිනවා විශේෂයෙන්ම ආණ්ඩුවෙන් කරුණා කරලා මේ පෞද්ගලික සමාගමකට අයිති ඉඩමක කියලා තිබිච්ච ඒවා ගලවලා දාන්න. ඒ වෙනුවට එතන තිබිච්ච වනජීවියකෙන් හයි කරලා තිබිච්ච බෝඩ් ඒවා කවුද අවසර දුන්නේ ගලවන්න? එහෙම ගලවන්න පුළුවන්. ඒ නිසා ඒව නැවත සවි කරලා මේක ජනතාවට අයිති දේපලක් හැටියට ප්‍රකාශයට පත් කරන්න. පළවෙනි දැන් මේ අක්කර 700ක ප්‍රමාණය ඔය විදිහට සංවර්ධනය කරන්න හැදුවොත් මුළු කඩෝලාන පද්ධතියම විනාශ වෙන තත්ත්වයට යනවා. ඒ නිසා මුළු ගම්පා දිස්ත්‍රික්කයේම ගම් වතුරෙන් විශාල තර්ජනයකට ගොදුරු වෙනවා. ඒකයි අපි කියන්නේ කරන්න එපා කියලා. දවස් 365ම ඇඟ වෙහෙසලා වැඩ කරලා රෝගියෙකුට ගොදුරු වුණොත් බෙහෙතක් ගන්නවත් හරි හැටි තැනක් නැති වෙච්ච වතු කම්කරුවන්ට පිහිටක් වෙන්න කරන්න ඕන දේ ගැන සෞඛ්‍යමතිනි පවිත්‍රා වන්නේආරච්චි මහත්මිය අද පාර්ලිමේන්තුවේදී හෙළිදරව් කළා. සියලුම වතු රෝහල් රජයට පවරා ගැනීමට කටයුතු කරනවා. ඒ වගේම පවතින රෝහල් වලට වෛද්‍යවරු දෙන්නෙක් දාන්න පුළුවන් නම් හොඳයි. හැබැයි වෛද්‍යවරයෙක් හදන්න අවුරුදු 5ක් විතර යනවා. වෛද්‍යවරුන්ගේ ලොකු හිඟයක් ලංකාවේ තියෙනවා. නමුත් වතු රෝහල් වලට අපි පුළුවන් තරමක් වෛද්‍යවරු දැම්මට මදි. ඒකට අවශ්‍ය නර්සස් දාන්න ඕනි. ඒකට අවශ්‍ය වෙනත් කාර්ය මණ්ඩල දාන්න ඕනි. ඒ නිසා ඒ කාරණේදී විශේෂයෙන්ම වතු රෝහල් දියුණු කරන්න සෞඛ්‍ය අමාත්‍යවරයා විදියට මම වැඩ කරනවා. මේ අතර වරාය හා ගුවන්තුරුපල සංවර්ධන බදු පනත යටතේ නියෝග 4ක් අනුමත කිරීම ඇතුළු නියමයන් කිහිපයක් පිළිබඳ විවාදය අද පාර්ලිමේන්තුවේදී පැවැත්ුණා. බුද්ධිමය දේපල සංශෝධන පනත් ගැටුම් පත දෙවන වර කීවීමේ විවාදයද අද සිදු කෙරුණා. ලංකාවේ රාජ්‍ය ආදායම මේ මොහොතේ පවතින තත්වය සතුටු විය හැකි මට්ටමක නැති බව අමුතුවෙන් කියන්න දෙයක් නැහැ. එහෙම පසුබිමක මේ මූල්‍ය නගරයේ ඉදිරිකරන සමාගමට වසර 15ක බදු සහනයක් දෙන්නේ මොකටද? අපි මේ රට හලස්සනට ගෙනියනවා. ඒ කාලේ වගේ නෙමෙයි. අපි එයාට කියනවා කයකෝ ගහලා වැඩක් නැහැ. අවශ්‍ය ආකාරයට කටයුතු කරගෙන යනවා. අපි අලුත් ආයෝජන මේ රටට ගෙනෙන්න බලාපොරොත්තු වෙනවා. දැනටමත් අත්සන් කරලා ඉවරයි. දැන් මේවා මනස්කල්පිත දේවල් නෙමෙයි. මේ රජය මේ ධනපතියන්ට ලබා දීපු බදු සහනේ තුලින් ඇති කරගත්ත අර්බුදය අද අපිට ඉතාම පැහැදිලි. අද අපේ රටේ මේ ණය ගැවීමේ හැකියාව අන්තර්ජාතිකව ප්‍රශ්න කරලා තියෙනවා. ඒ නිසා සුරංගනා කතාවලින් තවදුරටත් අපිට ඉදිරියට යන්න බෑ. දැන් අපිට එනවා උපදෙස් දෙන්න.
ධනපතිව ආරක්ෂා කරන බදු ප්‍රතිපත්ති වලට අපි යනවායි කියලා. ඇයි එතුමන්ලට බැරි වුනේ ඔය අපිට දෙන උපදෙස් පාවිච්චි කරලා මේ රටේ ආර්ථිකය තමන්ට අභිමත ස්ථානයකට අරගෙන යන්න. තමුන්නාන්සලා අසමත්. ඒ නිසා තමයි 69 ලක්ෂයක් මේ රටේ මහජනතාව අපිට බලයක් ලබා දුන්නේ. අද ගුවන්තොටුපළ සේවා බද්ද නිදහස් කිරීම හරහා රටට ලැබෙන්න තියෙන ආදායමත් නැති කළා රටේ ජනතාවත් අනතුරට පත් කළා තියෙනවා. ආරය උත්සාහ ගන්නවා ගුවන්තොටුපළේට දීපු සහන යුක්‍රේන් ගුවන් යානා ගේන අපි එකක්. පෞකිය මාස 10ක් තිස්සේ ගුවන්තොටුම් ක්‍රියාත්මක නොවීම නිසා බිලියන 2.4ක පාඩුවක් වෙලා තියෙනවා. අද මත්තල නැවත සක්‍රීය ගුවන්තොටුපළක් බවට පත් කරගෙන ආණ්ඩුව කටයුතු කරගෙන යනවා. ජනවාරි මාසේ ඉඳලා සැප්තැම්බර් වෙනකම්ම ලැබිලා තියෙන බදු ආදායම රුපියල් බිලියන 900 ගන්න. අප මුදල් අච්චු ගහලා තියෙනවා කියලා රුපියල් බිලියන 700 ගන්න. ලැබිච්ච බදු ආදායම් ප්‍රමාණයට සමාන වගේ ප්‍රමාණයක් මුදල් අච්චු ගහලා තියෙනවා. ඒ තර්කයේ ඔබතුමන්ලාගේ කාලයේදී හැම මාසෙකම ඔබතුමන්ලා සල්ලි අච්චු ගෙවුවා නේද කියන එක පිළිගන්නවද කියලා ඉතරයි මම අහන්නේ. දැන් සල්ලි අච්චු ගහන්න පුළුවන් සීමාවක් තියෙනවා. හාල් මිලේ ඉඳලා එක්ස්ප්‍රෙස් වේ එක දක්වා ඔබලා කරන්න යන්නේ කොලේ වහලා මිත්‍යාව පෙන්නලා තමන්ගේ වැඩේ කරගන්න. එහෙම කරන්න ගියොත් වෙන්නේ ඔබටත් මටත් මේ තියෙන රටත් නැති වෙලා යන එක විතරයි. අපි ඇමරිකානු ඩොලර් බිලියන 4.5ක් ණය වාරිකහ පොලී ගෙවන්න ඕනේ විදේශවලට. 2029 වෙනකම් මේකෙන් අපිට ගැලවීමක් නැහැ. ඩොලරයට ගෙවිය යුතු මුදල 250යි 300යි 400යි කියලා ගියොත් මේ රටේ ජනතාවගේ බඩු මිලේ ප්‍රශ්නේ මේ ජාතියක් වශයෙන් ඉන්න තත්වයේ ගැන නේද මේ මේවැනි ගරු සභාවක සාකච්ඡා කරන්න ඕනේ. අපි මොකද්ද මේ කරන්නේ කිය මේ රටේ රාජ්‍ය සේවය විනාශ කරපු යහපාලනය නිලධාරී ආදී නැති කරන්න පුළුවන් නායකයෙක් විදිහට තමයි ගෝඨාභය රාජපක්ෂ මහත්තයා එන්නේ කියලා කිව්වා. ඒ ජයග්‍රහණය ලබන මොහොතේ හයිය දීපු 69 ලක්ෂයේ බලාපොරොත්තු මේක නෙමෙයි. අපිට මතකයි රෝහිත අබේකුණ මැතිතුමා කිව්වා කලබල වෙන්න එපා මේ රටේ ප්‍රශ්න ටික විසඳන්න සල්ලි නැව් වලින් එනවා කියලා. දැන් මේ රටේ සල්ලි නැව් වලින් ආවද කියලා අපි අහනවා. අවදාවත් සල්ලි නැව් වලින් එනවා කියලා නෙවෙයි කිව්වේ. මාධ්‍ය වලින් කිව්වේ මේ සමහරු කතා කරන්නේ කොරෝනා වලට දෙන සහනාධාරයක් තියෙනවා ඒක නැවෙන් ගෙනල්ලා සල්ලි බානෝ වගේ කියන එකයි කිව්වේ. ට්‍රිලියනයක් වෙච්ච බදු ටික ට්‍රිලියන 2 දක්වා වැඩි උනේ යහපාලන ආණ්ඩුවක. ලංකාවේ සියලුම ව්‍යාපාර ආයතන කඩාවැටෙමින් තිබුණේ එදා ඔබතුමන්ලා ෆ්‍රී වයිෆයි දෙනවා කියලා රවට්ටපු ජනතාවට තමයි අපි මේ බදු සාහනේ දුන්නේ. විපක්ෂෙන් සාධාරණ විචන එල්ල කරනවා නම් ඒවා පිළි අරගෙන යම් යම් අඩුපාඩු සිද්ධ වෙලා තියෙනවා නම් ඒවා හදාගෙන අපි ඉස්සරහට යන්න සූදානම්. හැබැයි විපක්ෂය නිතරම උත්සාහ කරන්නේ තමන් අවුරුදු 5ක කාල සීමාව තුළ බදු පිට බදු පටවල මේ ජනතාව පීඩා පිට පත් කරපු ආණ්ඩුවක් අද ඇඟිල්ල දික් කරනවා ආණ්ඩුව කියන දේ නෙමෙයි කරන්න කියලා. අපි මේ වෙනකොට සැලසුම් සකස් කරලා තියෙන්නේ සෑම සමාජ තීරුවක්ම මාවරණය වෙන වැඩපිළිලක් අතිගරු ජනාධිපතිතුමාගෙත් අගමැතිතුමාගෙත් මේ ආණ්ඩුවේ තියෙනවා. වැඩුරි මේ අතර රුපියල් බිලියන 6.5ක් වැය කරලා බහකන්නේ වී නිෂ්පාදනයෙන් මෙට්‍රික් ටොන් ලක්ෂ 3ක් මිලදී ගන්න රජයේ සූදානම් කියලා කෘෂිකර්ම මැති මහින්දානන්ද අලුත්ගමගේ මහතා සහතිකයක් දෙනවා. එයද පැවති මාධ්‍ය හමුවකදී ඕනජිත් මේ මාධ්‍ය හමුවට එක් වෙච්ච රාජ්‍ය ඇමති ශෂීන්ද්‍ර රාජපක්ෂ මහතා කිව්වේ අනු මිලදී ගන්න වී හාල් කරලා සතුස හරහා ජනතාවට දෙන්න විධිමත් වැඩපිළිවෙලක් හදලා තියෙනවා කියලායි. ඕනෙම අවස්ථාවක මාස දෙකකට අවශ්‍ය සාල් ටික වියලේ මණ්ඩලයේ සතු අපි ළඟ තියෙනවා. ඒ නිසා අපි ඔබට කියන්නේ මේ මහකන්නේ නිෂ්පාදනයේ පමණයි ලක්ෂ 28. ඒ කියන්නේ ඊළඟ අවුරුද්දට තව කන්නයක් අපිට ආපහු එකක් අපිට හම්බ වෙනවා. ඒ නිසා මේ දෙකම එකව කරාට පස්සේ අවුරුද්දකට නෙවෙයි අපි අවුරුදු එකමාරකට අවශ්‍ය හාල් ටික අපි නිෂ්පාදනය කරලා තියෙනවා. රටේ කිසිදු හාල් හිඟයක් ඇති වෙන්නේ නැහැ. ඒ වගේම රටේ කිසිදු වීහිගයක් ඇති වෙන්නේ නැහැ. වෙළඳ පොලේ මිලේ කිසිදු පාලනයක් කරගන්න හම්බ වෙන්නේ නැහැ. රජයේ මැදිහත් වීමෙන් වියලේ මණ්ඩලය මිලදී ගන්නවට අමතරව දිස්ත්‍රික් ලේකම්වරු හරහා බිලියන 2ක් මේ කැබිනට් පත්‍රිකා වෙන්කල්ලා තියෙනවා කුඩා වීමෝල් හිමියන් හරහා මිලදී ගන්න. ඒතර එක පැත්තකින් දිස්ත්‍රික් ලේකම් හරහා ගොවියගේ වීටක මිලදී ගන්නවා. තව පැත්තකින් වියලේ මණ්ඩලයේ මිලදී ගන්නවා. මේ මිලදී ගැනීම තුළ මේ සියල්ල වියලේ මණ්ඩලයේ ගබඩා කරලා අපි බලාපොරොත්තු වෙනවා අපිට අවශ්‍ය වෙලාවට මේ තොග නිදහස් කරලා මේ පාරිභෝගිකයන්ට ඒ සාධාරණ මිලට රුපියල් 97ට හාල් ලබා දීම තමයි අපි බලාපොරොත්තු වෙන්නේ. පෞද්ගලික අංශයේ අපි අඩපණ කරන්න කිසිම වෙලාවක බලාපොරොත්තු වෙන්නේ නැහැ. අපිත් මේක එක පාර්ශවයක් වෙන්න විතරයි අපි උත්සාහයක් ගන්න. ඒ පාර්ශවෙත් මේ ලොකු ප්‍රමාණයක් නෙමෙයි රටට මාසයක් කන්න දෙන්න පුළුවන් වී ගබඩාව කරගන්න. ඉතින් මොකද අපිට ඒ සංචිතය තිබිය යුතුමයි.
එවැගේම අපි දැන් මේක කොහොමද වෙනද පොලට නිකුත් කරන්නේ අප්‍රේල් වෙනකොට හාල් හිඟයක් එනෝ රටේ ඒතර හාල් හිඟය එන්නේ හාල් නැතුව නෙමෙයි හාල් තියෙනවා ගබඩාවල ආයේ අවශ්‍යතාව වෙන වෙලාවට අපි අපේ සතුස සහ සම්පකාර ශේෂ්ත්‍රය භාවිතා කරමින් ඒ යාන්ත්‍රණය භාවිතා කරමින් අපි රජය ලබා දුන්න පාලන මිලට ජනතාව අතරට පාරිභෝගිකයාට හාල් ටික අපි නිකුත් කරනවා दिन तुणक निलसंचारेकट अपेरटटापु इंदिये विदेश अमात्य आचार्य सुब्रमण्यम जयशंकर महता अपेरटे देशपाल नियोजितेन गणनावक मुनगहल तमाय आयत इंदियाव मला पिटातुने इंदिये विदेश अमात्यवर्या सह विपक्ष नायक सजित प्रेमदास महता अतर हमु सिदुवुने ईये दिनेदी इंदिये राज्यन मिरट वेत लबुनु बहु संवर्धन व्यापृतिन संबंधयेन विपक्ष नायकवर्या मेहिदी सिहिपात कला අමාත්‍ය ඩග්ලස් දේවානන්ද මහතා සහ ඉන්දියා විදේශ අමාත්‍යවරයා අතර සාකච්ඡාවක් පැවැතුණා. දිරටේ ධීවර ගැටළු වලට ස්ථිර විසඳුමක් ලබා දීම සම්බන්ධයෙන් සාකච්ඡාවේදී අවධානය යොමු බවයි ඩග්ලස් දේවානන්ද මහතා පවසන්නේ. රාජ්‍ය අමාත්‍ය ජීවන් තොණ්ඩමඩ් මහතා සහ ඉන්දියා විදේශ අමාත්‍යවරයා අතර සාකච්ඡා පැවැතුණේ කොළඹ පිහිටි ඉන්දියා මහකොමසාරිස් කාර්යාලයේදී. ඉන්දියා රජය මගින් වතුකරේ ක්‍රියාත්මක කරන සංවර්ධන ව්‍යාපෘති සම්බන්ධයෙන් මෙම හමුවේදී අවධානය යොමු තිබෙනවා. එක්සත් ජාතික පක්ෂ නායක රනිල් වික්‍රමසිංහ මහතා සහ ඉන්දියා විදේශ අමාත්‍යවරයා අතරද සාකච්ඡාවක් පැවැතුණා. දෙමළ ජාතික සංධානයේ නායක පාර්ලිමේන්තු මන්ත්‍රී ආර් සම්බන්ධන් මහතාද ඉන්දියා විදේශ අමාත්‍ය ආචාර්ය සුබ්‍රමණියම් ජයශංකර් මහතා හමුවී සාකච්ඡා කළා. කොරෝනා මාරයට මුහුණ දෙන අතරේ තමන්ගේ රටවල ආදායම් ඉහළ නංවා ගන්නේ කොහොමද කියන එක කියන ප්‍රශ්නෙට අද බොහෝ රටවල් පිළිතුරු සොයමින් ඉන්නවා. ඒ නිසාම වෙන්න ඇති රජය පවතින කොරෝනා තත්ත්වයේ හම්බෙත් සංචාරක කර්මාන්තයට යලි ජීවයක් දෙන්න අලුත් වැඩපිළිවෙලක් සකසලා තියෙන්නේ. කොරෝනා ව්‍යාප්තියත් සමග ලොව පුරා සංචාරක කර්මාන්තය මුළුමනින්ම පහේ බිඳ වැටුණා. අපේ රටටත් ඒ ගැටලුව ඒ විදියටම බලපෑවා. නමුත් මේ කර්මාන්තයෙන් ජීවත් වන ලක්ෂ සංඛ්‍යාත පිරිසක් කබලෙන් ලිපට වැටෙනෙත් එක් බලා නොසිට සංචාරක කර්මාන්තය යළි ආරම්භ කිරීමට රජය තීරණය කළා. එම තීරණයට එළඹුණේ සංචාරකයන් සඳහා සෞඛ්‍ය මාර්ගෝපදේශ මාලාවක්ද හඳුන්වා දෙමින්. එමෙන්ම යුක්‍රේනයේ තවත් සංචාරකයන් 183 දෙනෙකුගෙන් සමන්විත ගුවන් යානයක් මත්තල ජාත්‍යන්තර ගුවන්තොටුපළ වෙත ළඟාවුණා. නිරෝධායන නීතියට අනුව ඔවුන්ට මෙරට සංචාරය කිරීමේ අවස්ථාව දවනවා. මේ අතර විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා ඇතුළු පිරිසක් බත්තර මුල්ලේ පිහිටි විදේශ සේවා නියුක්ති කාර්යාංශ ඉදිරිපිටදී නිහඬ උද්ඝෝෂණයක් අද සිදු කළා. විදේශයන්හි සිටින ශ්‍රී ලාංකිකයන් කඩිනමින් මෙරටට ගෙන්වා ගත යුතු බව පවසමින් මෙම උද්ඝෝෂණය පැවැත්වුණා. ඒ රටවල්වල රාජ්‍ය අංශය අපේ විදේශ ශ්‍රමිකයින්ව කොන් කරනවා. යුක්‍රේන විදේශිකින්ට ලබා දෙන ඒ ඉහළ පන්තියේ සැලකිල්ල වෙනුවට අපේ රටේ ජනතාවට විදේශ ශ්‍රමිකින්ට ඒ ඉහළ පන්තියේ සැලකිල්ල ලබා දෙන්නේ කියලා මම රජයෙන් ඉල්ලීමක් කරනවා. මේ අතර විදේශගත ශ්‍රී ලාංකිකයන් මෙරටට ගෙන්වා ගැනීම සඳහා ගුවන් ගමන් වාර සංඛ්‍යාව ඉදිරි සතියේ සිට වැඩි කිරීමට තීරණය කර ඇති බව අමාත්‍ය නාමල් රාජපක්ෂ මහතා ට්විටර් පණිවිඩයක් නිකුත් කරමින් සඳහන් කරනවා. මෙසේ පැමිණෙන අය නිරෝධායනය කිරීම සඳහා ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාගත් ක්‍රියාමාර්ගය අගය කරන බවයි එහි වැඩිදුරටත් දැක්වෙන්නේ. प्रधान प्रवृत्ति विकास बलापुर